ඇත්තටම අපි ලොකු ජයග්‍රහණයක් ලැබුවා. ජයග්‍රහණයට වඩා මට කියන්න ගොඩක් දේවල් තියෙනවා. අපි ලොකු ශූරතා තරගාවලිය සඳහා සුදුසුකම් ලැබීම අප ශ්‍රී ලංකාවලද භාග්‍යයක් කොට සලකනවා. ඒ වගේම කෙටි කාලයක් තුළ පුහුණු වීම කටයුතු කරලා යොවුන් ජාතික නෙට්බෝල් සංචිතය මෙම තරගාවලිය සඳහා සම්බන්ධ වුණා. එහිදී කැපී පෙනෙන දක්ෂතා දැක්වුවා අපේ ශ්‍රී ලංකා ටීම් එක. මෑත ඉතිහාසයේ ලබාගත් ඉහළම ලකුණු ප්‍රමාණය නේපාලට අපි 136ක ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තා. ඒ පිළිබඳ ඉතාමත් සතුටින් ප්‍රකාශ කරනවා. ඒ වගේම මේ ජයග්‍රහණ අභියසදී මා කළ කැපවීමත් මා අභියස සිටි ක්‍රීඩා මාත්‍යංශය ශ්‍රී ලංකාව නෙට්බෝල් ක්‍රීඩාවට දැක්වූ දායකත්වයක් නිසා මේ ජයග්‍රහණය කෙටි කාලෙකින් ශ්‍රී ලංකාවට ගෙන ඒමට මට ඇතුළු මා පිටුපස හිටි දැවැන්තයන්ට හැකිවීම ගැන මා ඉතාමත් සතුටට පත් වෙන අතර මා පිළිබඳව මා ඉතාමත් සතුටින් කතා කරන්නේ මේ ගෞරවය ඔබට මා පොරොන්දු වුණු ආකාරයට කෙටි කාලයක් තුළ ඉතිහාසගත වෙන ආකාරයෙන් ජයග්‍රහණය ලබා දීමට උරදීම පිළිබඳව මා බෙහෙවින් සතුටට පත් වෙන. ඔව්, ඒ පිළිබඳව කතා කරොත් ක්‍රීඩිකාවන් පුහුණු කටයුතු කිරීමේදී ලැබුණු අත්දැකීම් සහ තරඟ ප්‍රමාණයේ සහ අන්‍යෝන්‍ය අවබෝධය පිළිබඳ අඩු පුහුණුවක් ලැබුණු නිසා ක්‍රීඩිකාවන්ගේ පළවෙනි කාත්ව සහ දෙවැනි කාත්වයේදී තරඟ රටාවේ වෙනස් කිරීමේ ඇති හැකියාව අඩු මට්ටමකින් පැවතුණා. නමුත් දෙවන තුන්වන කාත්වයේදී ක්‍රීඩිකාවන් ඉතාමත් දක්ෂ ලෙස ක්‍රීඩා වේ යෙදුණා. ඉතින් මම හිතන්නේ පුහුණුකාරිනියක් ලෙස මේ ලද ජයග්‍රහණය මා ඉතාමත් අගය කොට සලකනවා. නමුත් ඔබ කී ආකාරයට සිංගප්පූරුව සමග ලකුණු 8ක පරතරයක් ඇතුව තරගාවලියේදී අපි පරාජය වුණා. ඒ පරාජය මා කිසිසේත් පරාජයසේ දකින්නේ දවස් 23ක වැනි කාලයක් තුළ මා ලැබූ මේ ජයග්‍රහණය මට ඊට වඩා මගේ ලංකාව වෙනුවෙන් මා වටිනාකමක් විදිහට සලකනවා. ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් ආධුනික ක්‍රීඩිකාවන් විදිහට තමයි මේ අවස්ථාවේ තරගයට සම්බන්ධ වුණේ. සිංගප්පූරුව මේ වෙන විට තරගාවලි 3කට සම්බන්ධ වුණු ගොඩක් එක්ස්පීරියන්ස් ප්ලේයර්ස්ලා සෙල්ලම් කරා. ඒක අපිට ලොකු අභියෝගයක් වුණා. ඒ නිසා නමුත් අප කණ්ඩායමේ එක අභිභවා ගිහින් දක්ෂ ලෙස ක්‍රීඩා කළා. සිංගප්පූරු ක්‍රීඩිකාවන්ගේ පළපුරුද්ද නිසා ඒ ජයග්‍රහණය හිමි වුණා කියන එකයි මට කියන්න. මේක ගෞරවයෙන් ප්‍රකාශ කරන්න යුතු කාරණයක්. අපි ෂූටින් ඇවරේජ් එක ගත්තම හැම වෙලාවම 90%න් එහා තමයි තිබුණේ. මෙලනි ක්‍රීඩිකාව ශ්‍රී ලංකාවට සම්පතක්. ඇගේ ක්‍රීඩා දක්ෂතාවය අනුව පැහැදිලිවම අපි ජයග්‍රහණය අපිට ලැබුණා කියන එක මම බිය නැතුව කියන්න පුළුවන්. ඒ වගේම මැදපෙළ ක්‍රීඩිකාවනුත් ඉතාමත් දක්ෂ ලෙස ක්‍රීඩා කෞශල්‍යයේ යෙදුණා. එපමණක් නොව විදින්නියන්, මැදපෙළ ක්‍රීඩිකාවන්, රකින්යන් සියලු දෙනාම එකතු වී ඉතාමත් දක්ෂ ලෙස ක්‍රීඩා කරා. නමුත් අපිට යම්කිසි තැනකදී අතපසු වීමක් වුණා නම්, පරාජය ලැබුවා නම්, ඒට අනිවාර්යයෙන්ම හේතුව වුණේ අපිට ලැබුණු කාලයත් එක්ක පුහුණු වීම කටයුතු කරගෙන යෑමට තිබුණු අපහසුතාවය. මම හිතන්නේ ඉදිරියේදී මේ කණ්ඩායම ශ්‍රී ලංකාවට වඩාත් ගෞරවයක් ලබා දෙයි කියලා මට දැඩි විශ්වාසයක් තියෙනවා. ඒ පෙර සලකුණු මට පෙනී යනවා. මොකද පුහුණුකාරිනියක් විදිහට මේ ළමයිගේ දක්ෂතාවය ඉතාමත් ඉහළ මට්ටමක පවතිනවා.